දළදා වහන්සේට එහෙමයි දළදා වහන්සේට කරන පූජාව අතිවිශේෂ පූජාවක් විදියට අර ඒ කියන්නේ ආමිසේ වෙනම මංගයක් කොට සලකනවා ඒක සාමාන්‍ය සර්වඥ ධාතු පූජාවකට වඩා වෙනස් වෙන ඒ ඒ ඒ දෙක ඒ අතර මේ බුදුරජාණන් වහන්සේව මේ මේ ධර්මයේ තුල කොහේ හරි ඒ දේ සඳහන් වෙනවා සෝමනා මොකද සඳහන් වෙනවා කියලා මේ ආමිස පූජාව දැන් දළදා පූජාව उपस्थायक उपस्थायक स्वामी वहांसे नाम नम हर मतक ඉතින් මේ ස්වාමීන් වහන්සේ දවසක් මේ බිම්බිසාර රජුගේ මේ ගම්මුලාදෑනි 80000ක් වෙනවා බිම්බිසාර රජුගේ රැස්වීමකට. ඉතින් බිම්බිසාර රජුගේ කියනවා ගම්මුලාදෑනිට බුදුරජාණන් වහන්සේත් වැඩ ඉන්නවා ගිහිල්ලා බලලම දැන් ගම්වලට යන්න කියලා. ඉතින් යනකොට දැන් ගියා මේගොල්ලෝ යනකොට මේ අර උපස්ථායක ස්වාමීන් වහන්සේ ඉන්නවා. උන්වහන්සේ මේ රාහතන් වහන්සේ කෙනෙක්. ඉතින් ඉන්නකොට උන්වහන්සේ කරන දේ අරගොල්ලෝ ඇවිල්ලා අහුවා අහනවා මේ අපිට භාග්‍යවතුන් වහන්සේ බලන්න ඕනේ කියලා. හොඳයි මං අහලා ඉන්නම් කියලා එතනින්ම ගිලිලා आसन पानवाने ඔක්කොම අර අර හාමුදුරන් ගැන තමයි හිතන්නේ. බුදුරජාණන් වහන්සේ ගැන කවුරුත් බලන්නේ නැහැ. ඉතින් බුදුරජාණන් වහන්සේ ගැන බලලා බුදුරජාණන් වහන්සේ ඊටෙන් දැක්ක දැන් මේක. දැන් මේගොල්ලන් මං කරේ කිසි ගෞරවයක් නැහැ මේ අරයා ගැන දැන් ගායතුස කියන්නේ කියලා. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ ඒක දැකලා අර කියනවා අර ස්වාමීන් වහන්සේට අන්න නාගිත නාගිත වගේ නමක් මොකද්ද මට එන්න ඕන? ඈ සාගත සාගත ස්වාමීන් වහන්සේ. සාගත මේගොල්ලන්ට උත්තරී උත්තරී මනුස්ස ධර්ම පෙන්වන්න කියලා. එතකොට අර මිනිස්සු බල්බනා දෙයියනේ මේ මේ ගෝලයා මෙහෙම නම් ගුරුනාංශේ කොහොමද ගුරුවරයා කොහොමද සාසුන්නාංශේ කොහොමද කියලාන්නේ ඒවලේ තමයි බුදුරජාණන් වහන්සේගේ ශක්තිය පිටා. ඒ වගේ ඉතින් එතනදී බුදුරජාණන් වහන්සේ නෑ නෑ ගිහියයි ගාවේ. ඔව් ගිහියයි. ඒ ගමුලා දැන්. ඔව් ඔව් ගාමනේ හදාරි තමයි. 80000ක් ඇවිල්ලා තියෙනවා. සූත්‍රයේ දින 80000ක් ආව කියලා. ගම් 80000ක් තිබ්බන්නේ. බිම්සාර රජුලන්ට. ඒකේ මුලා දැන් ඒක. बुद्धवासी हेमदेना उत्कम पूजनीय श्रेष्ठ उन्ना से सा सुन्ना से निशा